ඔයගොල්ලන්ට කියන්න කලින් මට තාත්තගේ ෂර්ට් එකක් අඳගත්ත මිසට අගල කොණ්ඩෙට දෙන්න. දැන් ආයිමත් බාට් එක කිල්ට් වෙනවනේ. ඊට පස්සේ අපි ලන්ච් කෑවා. අම්මා කිව්වා මට Hi guys! කොහමද ඔයගොල්ලන්ට? අන්න මං අද ඔයගොල්ලන්ට ගේන්නේ අලුත් vlog එකක්. හරි මේ vlog එක ගැන මම ඔයගොල්ලන්ට කියන්න කලින් මට ඔයගොල්ලොත් එක්ක පොඩ්ඩක් කතා කරලා ඉන්න ඕනේ. පළවෙනි කාරණාව තමයි මම ඔයගොල්ලන්ගෙන් සමාව ඉල්ලනවා මයි වලට මට හරියට vlogs upload කරන්න බැරි වෙච්ච එකට. මම හිතන්නේ මයි වල අර පළවෙනිට ගෙනාපු ක්ලීනින් vlog එකට පස්සේ මම ඔයගොල්ලන්ට හරි vlog එකක් ගෙනාවේ නැහැ. ඉතින් ඒකට මම ඔයගොල්ලන්ගෙන් සමාව ඉල්ලනවා. මේ vlog එක දැන් වෙනතුරු බලන කට්ටියට thank you so much. මොකද මම vlogs upload නොකරත් ඔයගොල්ලෝ මාත් එක්ක තාමත් රැඳිලා ඉන්න එකට මම ගොඩාක් ආදරේ. අනිත් එක තමයි අන්තිමට මම දාපු අර home tour plus room tour 2 in 1 vlog එකට පස්සේ ටික කාලයට පස්සම මේ vlog එකත් ඔයගොල්ලන්ට ගේන්නේ. ඉතින් ඒකටත් සමාව වෙනවා. සමාව ඉල්ලනවා. හරි. අද මම ඔයගොල්ලන්ට ගේන්නේ how I spend the day plus what I did in a day vlog එකක්. ඉතින් අද ඔයගොල්ලන්ට how I spend the day what I did in a day vlog එක ඇතුළේ ගොඩාක් vlogs බලන්න පුළුවන්. ඒ කියන්නේ washroom cleaning, kitchen cleaning, එතකොට සමහර විට පැල ඉඳවන පොඩි මිනි vlog එකක් මේ vlog එක ඇතුලේ. ඉතින් ගොඩාක් vlogs බලන්න පුළුවන්. ඒ නිසා රැඳිලා ඉන්න දිගට මාත් එක්ක වීඩියෝ එක අන්තිම වෙනකන්. එහෙනම් අද අපි බලමු අද දවස කොහොමද මගේ ගෙවෙන්නේ කියලා. එහෙනම් අපි යමු කුස්සිය පැත්තට. stay tuned. ඔන්න මම කුසියට එනකොට අම්මා කෙටල් එකට වතුරයක් දාලා උණු වෙන්න තියලා තිබුණා. අම්මා මුලින්ම කරන්නේ බුද්ධ පූජාව ලෑස්ති කරන එක තමයි. ඉතින් අපි හැමදාම උදේට උණු වතුර එකයි කෝපි එකයි එතකොට මේ ළඟදී නම් හවසටත් බුද්ධ පූජාව තියන්න ගත්තා. ඉතින් එතකොට හවසට අපි තියන්නේ උණු වතුර එකයි තේ එකයි. ඊට පස්සේ රාට උණු වතුර එකයි ජූස් එකයි. ඉතින් දැන් අම්මා කරන්න හදන්නේ බුද්ධ පූජාව ලෑස්ති කරන එක. මම අර කලින් කිව්වත් වගේ මේ vlog එකකින් ඔයගොල්ලන්ට ගොඩාක් දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් washroom clean කරන එකවත් කුසියස් කරන එකවත් මම කරන්නේ නැහැ. දෙකම කරන්නේ අම්මා. ඒ වුණාට මම හිතන්නේ ඔයගොල්ලෝ කැමති ඇති අම්මා කරත් කවුරු කරත් ඒවා මගේ YouTube channel එකකින් vlog එකක් හැටියට බලන්න. ඉතින් මම දන්නවා ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් cleaning vlogs වලට කැමති කියලා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ තාමත් cleaning vlogs වලට කැමති ඇති කියලා. මම ඒකයි ඔයගොල්ලන්ට පුළුවන් තරම් ඒ જાති vlogs ගේන බලන්නේ. මම කවදාවත් ඔයගොල්ලන්ට ගෙනල්ලා නැහැ washroom clean කරන එකවත් එතකොට කුසියස් කරන එකවත්. ඉතින් මං හිතුවා මේ vlog එකකින් ඔයගොල්ලන්ට ඒකත් ගේනවා කියලා වෙනම vlog එකක් හැටියට ගේන්නේ නැතුව. එතකොට මේ vlog එක ටිකක් දිග වෙයි. ටිකක් නෙවෙයි ගොඩක් දිග වෙයි. ඇත්තටම මට ආසාවක් තිබුණා ටිකක් දිග vlog එකක් කරන්න. මොකද මගේ first YouTube vlog එක දිගයි. ඊට පස්සේ ඒවා ගොඩක් ඒවා කොටයි. එහෙම එකක් දෙකක් නම් 10 minutes 12 minutes වගේ ඇති. හැබැයි ඊට වැඩිය ගිහිලා නැහැ මගේ YouTube vlogs. ඉතින් මට හිතුණා අද දිග vlog එකක් කරන්න. මම හිතනවා මේ vlog එක boring වෙන්නේ නැහැ කියලා දිගයි කියලා. හැබැයි අන්තිම වෙනකන් බලලා මට කමෙන්ට් එකක් දෙන්න කොහොමද කියලා මේ vlog එක ඔයගොල්ලෝ කැමතිද දිග vlogs වලට ඔයගොල්ලෝ enjoy කරාද boringද මොකද කියලා ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා.
දැන් ඔන්න අම්මා තේ හදලා එවයි. අපි ඊයෙන්දම ප්ලෑන් කරගෙන හිටියා සැමන් හොදිත් එක්ක පාන් කනවා කියලා. ඉතින් ඒ වගේම ඔන්න මම බෙදා ගන්නවා සැමන් හොදි. ඒ අතරතුරේ අම්මා පාන් එක ටෝස් වෙන්න දාලා තිබුණා. පාන් එක ටෝස් වුණාට පස්සේ අම්මා බට ගාන එක නම් මට වීඩියෝ කරගන්න බැරි වුණා. ඉතින් මං සැමන් හොදි එක බෙදාගෙන රත් කරගන්න ඕනේ. මං ඔයගොල්ලන්ට කලින් ගෙනාපු how I spend the day what I did in the day vlog එකෙත් කියලා තියෙනවා අපි කන්නේ TV බලන ගමන් කියලා. ඒකට අපි පුරුදු වෙලා ඉතින් මම කෑම එක රත් කරගෙන නාට්‍ය බලන ගමන් තමයි කන්නේ. ඒක නම් මට රෙකෝඩ් කරගන්න බැරි වුණා. A few moments later. සැමන් හොදිත් එක්ක පාන් කන ගමන් නාට්‍යයක් බලලා දැන් තමයි එමුනේ. දැන් හදාලා එන්නම්. ඔගොල්ලෝ මගේ අන්තිමට දාපු home tour plus room tour 2 in 1 vlog එකේ දකින්න ඇත්තේ ඇඳුම් දාලා තිනවා drawer set වල එතකොට bin වල. ඉතින් මේ wardrobe එක ගෙනාවේ ගිය Saturday. ඉතින් දැන් තමයි ලස්සන්ට ඔන්න ඇඳුම් ටික arrange කරලා දාලා තියෙන්නේ. මම දැන් වස්ටර් දාලා ඇවිල්ලා කොණ්ඩේ පීරගන්න තමයි හදන්නේ. ඉතින් තාත්තගේ ෂර්ට් එකක් අඳගත්තා. මොකද අද පැල හිටවන්න තියෙනවනේ. ඉතින් හොඳයි අඳගෙන පැල හිටවන්න බැරි නිසා මම තාත්තගේ ෂර්ට් එක අඳගත්තා. හරි එහෙනම් අපි කොණ්ඩේ පීර ගමු. ටැග්ගල යන්න ඕනේ. මොකද අම්මා වොෂ්රූම් හොදන එක මට ආස ඔයගොල්ලන්ට පෙන්නන්න. මොකද කට්ටිය ආසයිනේ බලන්න කොහමද ගෙවල් සුද්ධ කරන්න කියලා. ඉතින් ඒ නිසා මට ආස ඔයගොල්ලන්ටත් පෙන්නන්න. ඉතින් ඒ නිසා ටැග්ගල කොණ්ඩේ බැඳගෙන යන්න ඕනේ. අම්මා වොෂ්රූම් එක හොදන්න පටන් ගන්න කලින්. කොණ්ඩේ හරියට ආවද මන්ද? මම කිව්වට ටක් ගාලා යන්න ඕනේ කියලා වොෂ්රූම් හොදන එක ඔයගොල්ලන්ට පෙන්නන්න. අම්මා ඊට කලින් කුණු බාල්දි ටික හොදපු එක තමයි කරේ. මොකද වොෂ්රූම් හොදන කලින් කුණු බාල්දි ටික හොදලා ඉන්න එපා. නැතිනම් ආයිමත් බාට්ටබ් එක කිල්ට් වෙනවනේ. ඉතින් අම්මා මාසෙකට සැරයක් හැමදාම ගාබේජ් කෑන් එතකොට කොම්පෝස්ට් බින් එක හොදනවා. ඒවත් ඉතින් අපි පිරිසිදුට තියාගන්න එපා. ඔන්න දැන් අම්මා වොෂ්රූම් එක හොදනවා. ඉතින් මුලින්ම අම්මා කොමෝඩ් එක තමයි හොදන්නේ. ඒක නම් මට එම එක්ස්ප්ලේන් කරන්න තේරෙන්නේ නැහැ. ඔයගොල්ලෝ බලාගෙන ඉන්නකෝ. ඊට පස්සේ ඔන්න සින්ක් එක හොදනවා.
අම්මා වොෂ්රූම් එක හොඳට එව වෙලා අම්මා ගියා වොෂ් එකක් දාගන්න. ඒ අතරතුරේ මම ගත්ත වීඩියෝ ක්ලිප්ස් ටික එඩිට් කරලා වොයිස් ඕවර් කරන්න හැදුවා මගේ මයික් එකකින්. එතකොට හොඳ ඔඩියෝ ඉෆෙක්ට් එකක් එනවනේ. ඒ වුණාට මයික් එක වැඩ කරන්නේ නැතුව ගියා. ඉතින් ඒ නිසා මම මයික් එක නැතුව වොයිස් ඕවර් එකක් කරා. ඊට පස්සේ මම බැලුවා ඇයි මයික් එක වැඩ කරන්නේ නැත්තේ කියලා. කොහොම හරි මං හිතන්නේ බැටරි ෂෝ නිසා වැඩ කරන්නේ නැත්තේ. anyways ඊට පස්සේ අපි ලන්ච් කෑවා. ලන්ච් කන එක නම් කිසිම වීඩියෝ ක්ලිප් එකක් මට ගන්න බැරි වුණා. ඒකට සමා වෙන්න. කොහොම හරි ලන්ච් කාලේ වෙලා අම්මා ඔන්න කුස්සිය අස් කරන්න ගත්තා. ඉතින් අම්මා every weekly washroom clean කරනවා. එතකොට every weekly කුස්සිය අස් කරනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අම්මා කුස්සිය අස් කරන්නේ. මේ ක්ලීනින් වීඩියෝ ක්ලිප්ස් ගොඩක් ඒවා ස්පීඩ් දාලා තින්නේ. නැතුව මේ චික්මන්ට ක්ලීන් කරන්න බෑ. ඉතින් ඒක කියන්න ඕන නැතිනම් ඔයගොල්ලෝ හිතයි කොහොමද මේ චික්මන්ට කුණු බාල්දි හොදන්නේ, වොෂ්රූම් ක්ලීන් කරන්නේ, කුස්සිය ක්ලීන් කරන්නේ කියලා. දැන් ඕගොල්ලෝ මේ vlog එකේ ක්ලීනින් පාර්ට්ස් එක දැක්කන් ඉතින් පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන ලන්න ඕගොල්ලෝ මොකද හිතෙන්නේ කියලා මේ ක්ලීනින් එක ගැන. ඔන්න දැන් අපි ආවා වත්තට මල් පැල හිටවන්න. ඉතින් මල් පැල හිටවන්න කලින් අපි වල් පැල ටික උගුලලා ඉන්න ඕනේ. ඉතින් අම්මා කිව්වා මට මේ පැත්තට ඇවිල්ලා මේ පැත්තේ වල් පැල ටික උගුලන්න කියලා. එතකොට ඉක්මන්නේ නැතිනම් දෙන්නම එකම පැත්තෙන් නම් උගුලන්න ගත්තාම ඉක්මන් නැති නිසා පැල ඉඳවන එක ඔක්කොම රෙකෝඩ් කරගන්න බැරි වුණා මට. මොකද මට තාතත් එක්ක කොත්තු ගේන යන්න වුණා. ඉතින් කොත්තු ගේන එකෙත් මොකොත් වීඩියෝ ක්ලිප්ස් නැහැ. මොකද මගේ ෆෝන් එකේ බැටරි තිබුණේ 8%. ඔන්න අපි දැන් ගෙනාපු රෝස පැලේ හිටවන තමයි හදන්නේ. දෙන්නත් එක්කම එක්කව වෙලා. ඔගොල්ලෝ සමහර විට මේ වෙනකොටත් දකින්න ඇති. එහෙමත් නැතිනම් ගාඩන් ටුවර් එකේදී ඔගොල්ලෝ දකි රෝස පැල 3ක් ගිය අවුරුද්දේ නෙමෙයි. මොකද ගිය අවුරුද්ද අපි ලංකාවට ගියානේ සමහර කාලෙ. ඊට ඉස්සෙල්ලා අවුරුද්ද හිටවලා තිබුණා. ඒ නිසා අපි එක රෝස පැලේ ගත්තේ. ඔන්න දැන් අපි නිකන් රෙගුලර් මල් හිටවන්න තමයි හදන්නේ. ඉතින් මම ගිහිල්ලා දෙනවා අම්මට මල් ටික එක එක පාටවල් වලින්. අම්මා ඒ ඕඩර් එකට හිටවනවා හැම අවුරුද්දකම වගේ. අම්මා මල් වලට වතුර දාන්න කලින් මම ටක් ගාලා ගාඩන් ටුවර් එකක් ගත්තා. ඉතින් මේ තියෙන්නේ පැල හිටවපු ගමන් මල් ටික හොඳට වැවිගෙන ආවම මම ඔයගොල්ලන්ට වෙනම ගාඩන් ටුවර් එකක් ගේන්නම්. මේ මල් තාම පොඩි නැති වුණත් හොඳට වැවුණත් අර ෂවර් එකකින් වතුර දානකොට ටිකක් බලන්න එපා වතුර එන ස්පීඩ් එක. ඉතින් අම්මා ඒක තමයි කර බලලා ඔන්න දැන් වතුර දාන්නේ. මේ වීඩියෝ එක ස්පීඩ් දාලා තින්නේ. නැතිනම් ඔයගොල්ලෝ බලයි මේ චික්මන්ට කොහොමද වතුර දාන්නේ කියලා. එහෙනම් මේ vlog එක මෙතනින් එවයි. මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් ටක් කරලා කියලා subscribe කරලා කියලා ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම අන්තිම වෙනකම් බලපු ඔයගොල්ලන්ට thank you so much. Bye.